ඔබේ කණ්ණාඩිය ගාවට යනවා. කණ්ණාඩිය ගාවට ගිහිල්ලා ඔබ ඔබ දෙස බලලා ඔබ ඔබටම කෘතවේදී වෙන්නේ නැත්තම්, ඔබ ඔබවම වර්ණනා කරගන්නේ නැත්තම්, මතක තියාගන්න මේ ලෝකේ කිසිම පුද්ගලයෙක් ඔබව වර්ණනා කරන්නේ නැහැ. මේ ලෝකේ කිසිම කෙනෙක්ට ඔබව ලස්සනට පේන්නේ නැහැ. අපි කියනවා අපේ ආත්මය අපි විශ්වාස කරන්න ඕන. හරි? මේ පේන මිරර් එකෙන් පේන්නේ මේ මාව, මං මාව විශ්වාස කරනවා. එතකොට මං මට කියා ගන්නවා, yes Bhanuka, you can do this. ඔයාට මේක කරන්න පුළුවන්. You have that capacity. ඔයා මෙතෙන්ට යනවා. ඔයා මේ දේ කරනවා. අද දවස ඔයාගේ සාර්ථකයි. ඔයා කතා කරන්නේ ඔයාට. Finally you can say, simply say, මම ඔයාට ආදරෙයි. මේ කියන්නේ කාටද? මේ මටමයි කියන්නේ. අපි කියන්නේ if you need the respect, you have to give the respect. Right? ඒ කියන්නේ ඒකෙන් අදහස් කරන්නේ ඔබ වෙන කෙනෙක්ගෙන් ගෞරවය බලාපොරොත්තු වෙන ඔබට ගෞරවය ලබා දෙන්නට සිද්ධ වෙනවා. එසේනම් මුලින්ම ඔබ කරන්නට ඕන ඔබ ඔබට ගරු කළ යුතුයි..